සවනක් රැස් වීදු වීදු නිවනට මඟ පෑදූ තුන් ලෝ ගුරු බුදු හිමියන් වඳිනවා මම සාදු. තුන් ලෝ ගුරු බුදු හිමියන් වඳිනවා මම සාදු. දිලවට සෙත සෑදු සෑදු නිවනට මඟ පෑදූ තුන් ලෝ ගුරු බුදු හිමියන් වඳිනවා මම සාදු. තුන් ලෝ ගුරු බුදු හිමියන් වඳිනවා මම සාදු. බරණැස මිගදායේ පටන් දම් රස ලොව විහිදූ සිරි සදහම් රත්නය මම වඳිනවා දැන් සාදු. සිරි සදහම් රත්නය මම වඳිනවා දැන් සාදු. චතුරාර්ය මගට පැමිණ අරියට මඟ පෑදූ තුන් ලෝ ගුරු බුදු හිමියන් වඳිනවා මම සාදු. තුන් ලෝ ගුරු බුදු හිමියන් වඳිනවා මම සාදු. පින් ඇති හොඳ කහ සිවුරෙන් ලොව පව් මල සේදූ මහ සංඝ රත්නය වඳිනවා ඉතින් සාදු සාදු. මහ සංඝ රත්නය වඳිනවා ඉතින් සාදු සාදු. පස්වග මහණුන්ගේ පටන් දින දින වෙයි මෝදු මහ සංඝ රත්නය වඳිනවා ඉතින් සාදු සාදු. මහ සංඝ රත්නය වඳිනවා ඉතින් සාදු සාදු. දස මාසය කුස හොවමින් මෙලොවට බිහි කෙරුවා. මා වැදු සුදු අම්මා මගේ බැතියෙන් නම දිනවා. මා වැදු සුදු අම්මා මගේ බැතියෙන් නම දිනවා. දස මාසය කුසේ හොවමින් මේ දස මාසය කුසේ හොවලයි මෙලොවට බිහි කෙරුවේ. ඇඟේ දුවන රතු රුධිරය කිරි කරලයි පෙව්වේ. ඇඟේ දුවන රතු රුධිරය කිරි කරලයි පෙව්වේ. වෙහෙස වෙලා උදේ දවල් රෑ තුන් යම භූම දැඩි කළ ආදර පියාව වඳිනවා මම මෙහෙම. දැඩි කළ ආදර පියාව වඳිනවා මම මෙහෙම. රන් දාඩිය වගුරවමින් වෙහෙසී හැමදාම දැඩි කළ ආදර පියාව වඳිනෙමි මම මෙහෙම. දැඩි කළ ආදර පියාව වඳිනෙමි මම මෙහෙම. සුරල් වයා ගයන්න මට හද මනහර කවිය. මාගේ මුවගට වඩින්න දේවිය සරසවිය. මාගේ මුවගට වඩින්න දේවිය සරසවිය. හොඳ ලස්සන කවි සිතුවිලි මනසට එයි පේවි. මාගේ මුවගට වඩින්න සිරි සරසවි දේවී. මාගේ මුවගට වඩින්න සිරි සරසවි දේවී. මාගේ සෙවණැල්ල වගේ මා පසුපස යන්නේ. මගේ ආදර චූටි පුතා මා සමගින් ඉන්නේ. ප්‍රතිබාන මාරසිංහ මා සමගින් ඉන්නේ. මාගේ ගමනට හැමදා ඔබ අතහිත දෙනවා. එම් රංජිත් මාරසිංහ පියතුම නම දිනවා. මගේම ආදර පියාව නිතරම නම දිනවා. ඉබේ නැගෙන විරිදු පදට රබන් කොඩිය වයලා සබේ ඉන්න හැම පිළිගමු ආයුබෝවන් කියලා. සබේ ඉන්න හැම පිළිගමු ආයුබෝවන් කියලා. සබේ ඉන්න හැම පිළිගමු ආයුබෝවන් කියලා.. හොඳයි පින්වතුනි, අපි එසේ මේ කටයුතු ආරම්භ කරනවා. ඉතින් දැන් ඔයාලගේ සහයෝගය ඕනේ අපිට මේ කටයුතු සිද්ධ කරගෙන යන්නට. සහයෝගය කියන්නේ කවි අහන්න නම් විරිඳු අහන්න නම් ආධාරයක් ඕනේ. නිකම්ම කියන්න බෑනේ නේද? කැමති අය ඇවිල්ලා කාර්යාලයට ඇවිල්ලා ඔයාලගේ නම ගම විස්තරේ ලියලා දුන්නොත් ඔයාලට ආශිර්වාද කරලා, ඒ වගේම මිය ගිය අයට පුණ්‍යානුමෝදනාවන් කරලා කවියෙන් විරිඳුවෙන් පැතුමන් ගෙනෙන්නට අපි සූදානම් වෙනවා. ඒකට ඔයගොල්ලෝගේ සහයෝගය ඕනේ.